ඉදිරියත් ඉනුවිත රෂා වගේ channel එකට ඔන්න වෙනද වගේම අදත් ගොඩක් ආදරෙන් ඔයාලා හැමෝම එකතු කරලා ගන්නවා. ඉතින් ඉනුවිත රෂා channel එක හරහා රුසියානු භාෂාව ඉගෙන ගන්න කෙනෙක් නම් ඔයා ඉතින් තවත් පාඩමක් මේ වීඩියෝ එකෙන් එකතු කරන්න තමයි අද මේ සූදානම. ඉතින් පාඩමට යන්න කලින් මතක් කරනවා ඔයා තවමත් ඉනුවිත රෂා මගේ channel එක subscribe කරපු නැති කෙනෙක් නම් channel එක subscribe කරන්න, ඒ වගේ මේ ළඟම තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා කියලා. ඉතින් අද පාඩමෙන් අපි ඉගෙන ගන්න යනවා අපි ගැන යම් කිසි වාක්‍ය කීපයකින් පොඩි සරල වාක්‍යයකින් අපි ගැන දෙයක් අපි තව කෙනෙක්ට කොහොමද කියන්නේ කියන එක තමයි අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි කියන හැඳින්වීමක් කරනකොට වෙන තවත් කෙනෙක්ට අපි අපේ නම කියලා තමයි අපි ඒ කෙනාට අපි කියන ඊතර හැඳින්වීම කරන්න යන්නේ. ඉතින් අපි මුලින්ම බලමු කොහොමද අපි කෙනෙක්ට රුසියානු භාෂාවෙන් අපේ නම කියලා අපිව හඳුන්වන්නේ කියලා. ඉතින් ඔයාලා මේ වෙනකොට දන්නවා අපිට නම කියන්න පුළුවන් පොලයිට් සහ අන්පොලයිට් ක්‍රම දෙකම අපිට භාවිත කරන්න පුළුවන්. ඔයා ඒ කතා කරන හෝ ඒ කන්වර්සේෂන් එක පවත්වාගෙන යන සිටුේෂන් එක අනුව සහ පුද්ගලයා අනුව ඔයාට තීරණය කරන්න පුළුවන් ඔයා පොලයිට්ද කතා කරන්නේ ඔයා අන්පොලයිට්ද කතා කරන්න ඕනේ කියන එක. ඉතින් අපි කනෙක්ට අපි ගැන හඳුන්වනකොට අපි මෙන්න මේ විදිහට එයාට අපේ නම කියලා මුලින් හැඳින්වීමක් කරන්න පුළුවන්. මිනා සවුත්, මිනා සවුත්, මිනා සවුත් ඉනු මගේ නම ඉනු. ඉතින් පොලයිට් විදිහට මිනා සවුත් කියලා ඔයාගේ නම කියලා ඔයාට වාක්‍යයක් ආරම්භ කරන්න පුළුවන්. මිනා සවුත් එහෙම නැත්නම් අන්පොලයිට් විදිහට යා කියන වචනය අපිට දාලා, යා කියන්නේ මම කියන තේරුම, යා කියන වචනය දාලා අපිට පුළුවන් අපි ගැන අනිත් කෙනාට නම හැඳින්වීමක් කරන්න නම්. මිනා සවුත් ඉනු යා ඉනු. ඊළඟ වාක්‍ය විදිහට අපිට පුළුවන් අපි කොහෙන්ද කියන එක අනිත් කෙනාට කියන්න. ඒ කියන්නේ අපේ රට ගැන ජීවත් වෙන්නේ වෙන කොහේ හරිනම් ඔයාට ඔයාගේ රට ගැන මේකෙදි ඊළඟ වාක්‍ය විදිහට කියන්න පුළුවන්. යා ඉස් ශ්‍රී ලංකි. යා ඉස් ශ්‍රී ලංකි. මම ශ්‍රී ලංකාවෙන්. යා ඉස් ශ්‍රී ලංකි. එහෙම නැත්නම් ඔයාට මෙහෙම කියන්න පුළුවන්. යා රදිලස්ව ශ්‍රී ලංකේ. යා රදිලස්ව ශ්‍රී ලංකේ. මම ඉපදුනේ ශ්‍රී ලංකාවේ. රදිලස් කියන ක්‍රියාපදය ඔයාට භාවිත කරන්න පුළුවන් ඔයා ෆීමේල් කෙනෙක් නම් විතරයි. ඔයා මේල් කෙනෙක් නම් ඔයා ඒ වාක්‍ය මේ විදිහට වෙනස් කරන්න ඕනේ. යා රදිලස්ව ශ්‍රී ලංකේ. යා රදිල්සව ශ්‍රී ලංකේ. ෆීමේල් කෙනෙක් යා රදිලස්ව ශ්‍රී ලංකේ. මේල් කෙනෙක් යා රදිල්සව ශ්‍රී ලංකේ. මම ඉපදුනේ ශ්‍රී ලංකාවේ කියලා තමයි ඒ වාක්‍යයේ තේරුම එන්නේ. ඔයා ශ්‍රී ලංකාවේ ඉපදිලා ඔයා දැන් ජීවත් වෙන්නේ වෙන කොහේ හරිනම් අපිට ඒ ගැනත් සඳහනක් කරන්න පුළුවන්. යා රදිලස්ව ශ්‍රී ලංකේ නෝ සේචස් ශිවුව රසි. යා රදිලස් ව ශ්‍රී ලංකේ නෝ සේචස් යා ශිවුව රසි. මම ඉපදුනේ ශ්‍රී ලංකාවේ, ඒත් මම දැන් ජීවත් වෙන්නේ රුසියාවේ. නෝ සේචස් ශිවුව රසි. ඒක ඒ වාක්‍යයටම අපිට එකතු කරන්න පුළුවන් මම දැන් ජීවත් වෙන්නේ රුසියාවේ, ඒ වගේම රුසියාවේ කොහෙද කියන වාගේ ස්ථානයේ සිට ඒක ගැනත් අපිට මේ වාක්‍යෙම සඳහනක් කරන්න පුළුවන්. යා රදිලස්ව ශ්‍රී ලංකේ නෝ සේචස් යා ශිවුව රසි ව ගෝරදේ සංත් පීටර්බර්ගේ. ව ගෝරදේ සංත් පීටර්බර්ගේ.
මම ඉපදුනේ ශ්‍රී ලංකාවේ ඒත් මම දැන් ජීවත් වෙන්නේ රුසියාවේ ශාන්ත පීටර්ස්බර්ග් නගරයේ. ඉතින් ඔයා ඉන්න සිටි එක වෙනස් සිටි එකක් නම් ඔයාට සිටි එකේ නම වෙනස් කරන්න පුළුවන්. ගෝරදේ මොස්කවේ. මොස්කව්වල. අපි දැන් වාක්‍ය දෙකක් ඉගෙන ගත්තා අපි ගැන තව කෙනෙක්ට පොඩි හැඳින්වීමක් කරන්න. මිනා සවුත් ඉනු. යරදෙලස්ව ශ්‍රී ලංකේ නෝ සේචස් ය ශිවුව රසි ව ගොරද සන්ත් පිතර් වර්ගෙ. ළඟ වාක්‍ය විදිහට මම ඒකට එකතු කරනවා කොච්චර කාලයක් මම මේ නගරයේ එහෙම නැත්නම් රුසියාවේ ජීවත් වෙනවද කියන එක ගැන. या उसे पहत लिया शिवुव पीतर बुर्गे या उसे पहत लिया शिवुव पीतर बुर्गे मामा आरुदु पहाक तेसे चांद पीतस बगना करे जीवत वेनमा एमना दा मना ते बागे क्यान बना या शिवु स्देस पहत लिया या शिवु स्देस पहत लिया मामा आरुदु पहाक में ही जीवत වෙනවා යා ශිවුස් දෙස් පැත්ලියත් යා ශිවුව මස්කවේ ත්‍රි මේ සිත්ස යා ශිවුව මස්කවේ ත්‍රි මේ සිත්ස මම මාස තුනක් තිස්සේ මොස්කව වල ජීවත් වෙමින් ඉන්නවා. එතකොට අපිට ඒ වාක්‍ය ටික එකතු කරලා මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. मीना साउथ इनो या रद्देलास्व श्रीलंकीय नो सेचस या शिबुवर रस्सी व गोरादे सान पीतर बुर्गे या ओशे प्यातलियत शिबुव पीतर बुर्गे तुम्हें वाक्य विधि तो या क्या मैं तिना मैं आगे वायस गया ना कनेक्ट साधारण कराने पुलवा वायस गया ना साधारण करने को तो याद वाक्य पढ़ांगाने पुलवा मिन्ये मिन्ये ත්‍රිසත් ලියත් මිනිය ත්‍රිසත් ලියත් මිනිය දවසත් දෙවිත් ලියත් මිනිය දවසත් දෙවිත් ලියත් මට ඊළඟට ඔයාගේ වයස සඳහන් කරන්න පුළුවන්. මිනිය දවසත් දෙවිත් ලියත් මට අවුරුදු 29යි. එතනදී ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ ඔයාගේ වයසට වයසේ ඉලක්කම අනුව लियत तोर गानोद गोद केन वचने तोर गानोद गोद केन वचने तोर गानोद के इतें उया एक गाना मैं वे दित देनो अतने तंग आट पुलाम माके वीडियो के दिना कालिंग एक गाना वायस गाना करपु वीडियो का के वीडियो कर गी हिला आट पुलाम एक पाड़ में पलंग हाथरे मेनी बाकी विधि है तो आट पुलाम उया मना अंदर करान उया वर्क करान के नेक दो उया ඉගෙන ගන්න කෙනෙක්ද ඒ වගේ ඔයා මොනවද කරන්න කියන එක ගැන හතරවෙනි වාක්‍ය විදියට ඔයාලට සඳහනක් කරන්න පුළුවන්. යා උචේචල් නීත්ස යා උචේචල් නීත්ස මම ගුරු වරියක් යා ප්‍රිපදයෝ රුස්කි ඊසික් උ ශත්‍රී කෝද යා ප්‍රිපදයෝ රුස්කි ඊසික් උ ශත්‍රී කෝද या उचेचलनीत्सा या प्रिपदायो रुस्की सिक ओशे त्रिकोद मम गुरुवर्याक मम अरुदुत्तनाक तेसे स्यानु भाषाव उकान वमिं इन्न बा या पोवर या पोवर या रबोतायो व अतेले मम चेफ केनेक मम वेटकराने होटेल लेकक या पोवर या बिजनेसमैन या सनिमायस बिजनेसम මම ව්‍යාපාරිකයෙක් මම ව්‍යාපාර කටයුතු සිදු කරමින් ඉන්නවා යා ගිඩ් මම ගයිඩ් කෙනෙක් යා වජීතෙල් මම රියදුරෙක් යා එක්ස්කර්සවොද් මම ටුවර් ගයිඩ් කරන කෙනෙක් යා ස්ටුඩෙන්ට් කා ඉන්ස්ටිටියුට් මස්කවා ඉසික මම සර් භාෂා අධ්‍යාපන ආයතනයක ශිෂ්‍යාවක් या स्टूडेंट या सुचायु रुस्की एसिक या स्टूडेंट या सुचायु रुस्की एसिक एम नाम मुनात्र करने तो गिदर अडविला इन के नाम आड़ किया या दमा हजेका या
Doma has a eka. Mama, housewife kene. Ya istu jend, ya istu chayur uski easy. Потому что я хочу жить в России. Мама, шишава русиан башаве гене ганиме нина. Мама русиан башаве гене ганне. Мате оне русиаве живат вене. Вата эваге, экада хетва та я русиан башаве гене ганне. Моне хетва ни сади кенека генат. Апиле кенекта. Оя гене садахан каранди, оа гене хэндин вимак каранди. Апиле киана пула. Итин оя русиан башаве гене ганне хетва. විදිහට වාට කියන්න පුළුවන් යාහචු රබෝ තාචුව රසි මට රුසියාව රැකියාවක් කරන්න ඕන නිසා තමයි මම රුසියානු භාෂාව ඉගෙන ගන්නෙ යාහචු උචිතව රසි යාහචු උචිතව රසි මට රුසියාව අධ්‍යාපනය ලබන්න ඕන නිසා තමයි මම රුසියානු භාෂාව ඉගෙන ගන්නෙ ඊළඟ වාක්‍ය විදිහට අපිට කියන්න පුළුවන් අපේ personal life එක ගැන. අපි married කරලා married unmarried එහෙම නැත්නම් married කෙනෙක් නම් අපිට ඉන්න අපේ ළමයි ගැන ඒ වගේ දෙයක් ඊළඟ වාක්‍යයකින් සඳහන් කරන්න පුළුවන්. ඉතින් ඔයා married ගැහණු කෙනෙක් නම් ඔයාට පුළුවන් කියන්න යා සම් මොෂන්. යා සම් මොෂන්. මම විවාහකයි. ඔයා married පිරිමි කෙනෙක් නම් ඔයාට කියන්න පුළුවන් या शिनात मम विवाह काय कियने कतमाय एके तेरुमा इतु मया विवाह वेला ओयांचे लमा इन्नो नंग एके नतो आ कियने केमति नंग ओयाट कियानु पुलुवा ओ मिन्या यस्ट सिन ई डच ओ मिन्या यस्ट सिन ई डच मदे दुवे कोई पुते कोई इन्ना ओ मिन्या दवा सिना ओ मिन्या दवा सिना मांटा पुताला देने किन्ना ओ मिन्या द्वे दोचली ओ मिन्या द्वे दोचली मांटे दोला देने किन्ना ऐ मना ताऊ आड़ क्या नोना मरे लमाए देने किन्ना क्या ना आड़ क्या ओ मिन्या द्वे जेती ओ मिन्या द्वे जेती ඊළඟ වාක්‍ය විදිහට ඔයාගේ දෙමව්පියන් ගැන සඳහනක් එහෙම නැත්නම් සහෝදර සහෝදරියන් ගැන සඳහනක් අපිට ඊළඟ වාක්‍යයේදී හැඳින්වීමක් කරන්න පුළුවන්. මොයි අතෙස් බිල් බිස්නස් මන. මොයි අතෙස් බිල් බිස්නස් මන. මගේ තාත්තා ව්‍යාපාරිකයෙක් ඉස්සර මගේ තාත්තා ව්‍යාපාරිකයෙක් no sages on na pensi. No sages on na pensi. Then ohu vishramika kenek. Moi atyats bil business mana no sages on na pensi. Mage tata issara vyaparikayek den ohu vishramika kenek. E mayamat damahaseika. E mayamat damahaseika. Mage amma ගෘහණියක් ඒ වාක්‍ය වෙන මේ විදිහට අපිට කියන්න පුළුවන් මොයි අතෙත්ස් බිල් බිස්නස් මන නො සීචස් ඔන් නා පෙන්සි ඒ මයා මාමා දම හසේක ඊළඟට ඔයාලට සහෝදර සහෝදරයින් නම් ඒ ගැන ඔයාලට සඳහන් කරන්න පුළුවන් ඌ මින්නා යස්ට් සිස්ත්‍රා ඌ මින්නා යස්ට් සිස්ත්‍රා මට සහෝදරියක් ඉන්නවා У меня есть брат. У меня есть брат. Мата саходаре ек ино. Эй видиха-та. Оа-та эгена сандхана карана пуланг. Охугена. Охугена ма эваги мухумонад карана эваги дебарут. Метани девагя матина сандхан карана пуланг. Аки видиха вада суруталек ино нам. Оа-та эгена поди хандин вима карана. У меня есть кот. У меня есть кот. Его зовут Миша. У меня есть кот, его зовут Миша. Мада суратале кино, оху генома Миша. Нагу баки видео вады садахан каранна пулуван, оя вивека кали еди. Братан, оя фри тайми геди, оя ге хоббис, мона ада кьяника, то оя ада мекеди садахан кириме хекия вак тьяно. Мине очень нравится смотреть фильм и пабиха не люблю гулять с мужем. Мама гуляет, я мати фильм, балана саха,
නිවාඩු තියෙන වෙලාවල් වලට හස්බන්ඩ් එක ඇවිදින්න යන්න. ඒ වගේ ඔයා එදිනෙදා කරන්න කැමති ඔයාගේ නිවාඩු වෙලාවල් වලට ඔයා කරන්න කැමති දේවල් මේකෙදි සඳහන් කරන්න පුළුවන්. යාද චිතාත් කණිගි පොත් කියවන්න. ගේ ස්මාත්‍රීට් ෆිල්ම්ෙන් ෆිල්ම් බලන්න කැමති එහෙම නැත්නම් ස්මාත්‍රීට් සීරියලෙන් ඔයා ටීවී සීරියස් බලන්න කැමති කෙනෙක් නම් ඒ ගැන සඳහන් කරන්න පුළුවන් ස්මාත්‍රීට් සීරියලෙන්. එහෙම නැත්නම් ඔයා ඇවිදින්න යන්න කැමති කෙනෙක් නම් ඔයා ටුවර්ස් කරන්න කැමති කෙනෙක් නම් ඔයාට කියන්න පුළුවන් පුචි ශස්ත වච් සින්දු හාන්න කැමති කෙනෙක් නම් ඔයාගේ විවේක වෙලාවට ස්ලෝෂට් මූසිකු ස්ලෝෂට් මූසිකු. එහෙම නැත්නම් ඔයා පේන්ටින් කරන කෙනෙක් නම් එහෙම නැත්නම් වාඳින්න කැමති කෙනෙක් නම් ඔයාට කියන්න පුළුවන් රිසා වච්. ඒ වගේ මොයා එක එක ගේම්ස් ප්ලේ කරන්න කැමති කෙනෙක් නම් ඔයාට කියන්න පුළුවන් ඊග්‍රාත්ව ෆුට්බෝල්. මම ෆුට්බෝල් ප්ලේ කරන්න කැමති. ඊග්‍රාත්ව ශහ්මති. මම චෙස් ප්ලේ කරන්න කැමති කෙනෙක්. ඊග්‍රාත්ව කම්පියුටර්නේ ඊගුරේ. ඊග්‍රාත්ව කම්පියුටර්නේ ඊගුරේ. මම කම්පියුටර් ගේම්ස් ප්ලේ කරන්න කැමති කෙනෙක්. කැමති ඒ වගේ දේවල් ඔයාට කියන්න පුළුවන්. ඒ වගේම ෂොපින් කරන්න කැමති කෙනෙක් නම් ඔයාට කියන්න පුළුවන් හදිත් පා මගසීනම්. එහෙම නැත්නම් ඔයා යාළුවොත් එක්ක කාලය ගත කරන්න කැමති කෙනෙක් නම් යාළුවොත් එක්ක ඇවිදින්න කැමති කෙනෙක් නම් ඔයාට කියන්න පුළුවන් ගුල්යාත් ස්දෘශ්‍යාමි. මම යාළුවොත් එක්ක ඇවිදින්න කැමති. එහෙම නැත්නම් ඔයා මේ ජිම් යන්න කැමති කෙනෙක් නම් ඒ වගේ එක්සයිසස් කරන්න කැමති කෙනෙක් නම් ඔයාගේ ෆ්‍රී ටයිම් එකට ඔයාට කියන්න පුළුවන් සනිමාත්‍ය ස්පෝර්ට්. ඉතින් අපි ඉගෙන ගත්ත ඒ වාක්‍ය ටික එකතු කරලා වෙන මේ විදිහට අපිට තව කෙනෙක්ට අපිව හඳුන්වීමක් හඳුන්වා දීමක් කරන්න පුළුවන්කමක් තියෙනවා. මිනා සවුත් ඉනු යා රදෙලස් ව ශ්‍රී ලංකේ. No, sejas shibuva rasi. V gorade Sankt Peterburg. Ya oshe pyatliat shibuva Peterburg. Mene Двадцать девять лет. Я учительница. Я преподаю русский язык уже 3 года. Я замужем. Его зовут. И он менеджер. Мой отец был бизнесменом. Но сейчас он на пенсии. И моя мама домохозяйка. У меня есть кот. Его зовут Миша. Мне очень нравится смотреть фильм. И по выходным люблю гулять с мужем. Итак, мне мне видеть, я это пулюм, я гена. Поди хелдин вима, поди ваке кипяк. ඔයාට තව කෙනෙක්ට ඔයා ගැන පොඩි හැඳින්වීමක් කරන්න
හැකියාවක් තියෙනවා. ඉතින් අද වීඩියෝ එකේ අද පාඩමෙන් ඔයාලට ගෙනාවේ ඒ කොටස. ඉතින් මේ වීඩියෝ එකෙන් මේ පාඩමෙන් ඔයා මොනවාම හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. මොනවා හරිම දෙයක් ඔයාගේ රුසියානු භාෂාව දැනුමට එකතු කර ගන්න ඇති කියලා හිතනවා. ඉතින් එහෙනම් තවත් වීඩියෝ එකකින් තවත් පාඩමකින් හමු වෙන බලාපොරොත්තුවෙන් අදට සමු ගන්නවා. හැමෝටම සුබ දවසක් කියලා ගොඩක් ආදරෙන් ප්‍රාර්ථනා කරනවා. තස්විදානියා.